හරි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ටෙක්ස්ට් එකක් දීලා වීඩියෝ ජෙනරේට් කරගන්න පුළුවන් ෆ්‍රී AI tool එකක් ගැන. මේකේ ෆ්‍රී වර්ෂන් එක හරි ලිමිටඩ් විදිහට තමයි තියෙන්නේ. හරි. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ AI tool එක කියලා. හරි. අපිට ඒකටම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා Steve.ai කියලා සර්ච් කරගන්න එක. හරි. එතකොට අපි අවශ්‍ය වෙබ්සයිට් එකට යනවා. ඊළඟට අපිට මෙතන sign up වෙන්න තියෙනවා. අපි sign up වෙලා ඉමු. හරි, මං දැන් Google එකෙන් තමයි sign up වෙන්න යන්නේ. හරි. මේ process එක මං පොඩ්ඩක් ස්කිප් කරනවා මේ වීඩියෝ එකේදී. ඔයගොල්ලෝ sign up වෙන්න මං sign up වෙලා තියෙන්නේ. හරි. Sign up වෙද්දි මෙන්න මේ වගේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ටිකක් අහනවා. මේවට ඔයගොල්ලෝ කැමති ටික ඇද්දි මේ ටික next කරගෙන යන්න ඕන. Team size එක මං solo දෙන්නවා. Explain best YouTube කියලා දෙනවා. YouTube and other channels කියලා දෙනවා. Best video. ඒ විදිහට තමයි වෙන්නේ process එක. හරි. හරි. ඊළඟට මෙතන create කියන බටන් එක අපිට ක්ලික් කරන්න ඕන. හරි. මෙතන prompt කියන එකට ගිහිල්ලා ඊළඟට generate a video in 3 years step කියන එකේදී අපිට මෙතන ස්ටෙප් තුනක් ඇතුළත වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයාගේ කන්ටෙන්ට් එක එහෙම නැත්නම් ස්ක්‍රිප්ට් එක මේ මෙතෙන්ට දෙන්න පුළුවන්. ප්‍රොම්ප්ට් එකක් විදිහට මම මෙතන දීලා තියෙන්නේ create an animated explainer video showing the benefits of healthy morning routine. Morning routine එක ගැන පොඩි විස්තර ටිකක් දීලා තමයි මම මෙතන දීලා තියෙන්නේ. ඊළඟට මෙතන වීඩියෝ කැටගරි කියන එකට දෙනවා මං සිනමා ඇන්ඩ් මූවි කියන එක. ඩියුරේෂන් එක 3 minutes වෙලා තියෙන්නේ. මට 3 minutes නම් වැඩි හොඳටම. මං 16 second දෙනවා. එතන කැරක්ටරිස්ටික් ලිමිට් එක දීලා තියෙනවා. එතකොට මෙතන ජෙනරේට් ස්ක්‍රිප්ට් කියන එක ක්ලික් කරන්න ඕන. හරි. ඊට පස්සේ අපි වෙන පේජ් එකකට මූව් වෙනවා. හරි. ඊළඟට අපිට මෙතන තියෙනවා මේ අපේ වීඩියෝ එකට ඉන්ක්ලූඩ් වෙන සීන්ස් ටික මෙතන දීලා තියෙනවා. සීන් 1 එක සීන් 2 කියලා අපිට ඒකේ අවශ්‍ය වෙන පාර්ට් ටික මෙතන දීලා තියෙනවා. මේ විදිහට තමයි වෙන්නේ. අපිට කැමති නම් එකක් මෙහෙම මෙතන ක්ලික් කරලා ඇඩ් කරගන්න, එහෙම නැත්නම් ඩිලීට් කරගන්න, ඔක්කොම ඩිලීට් කරගන්න ඕන පුළුවන්. දැන් මම ඒව චේන්ජ් කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලන්ට කැමති විදිහට ඒක එඩිට් කරගන්න පුළුවන්. ඊළඟට මෙතන ජෙනරේට් වීඩියෝ කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. හරි. ඊළඟට choose your template style එක කියලා තියෙනවා. ඒ කියන්නේ අපි template එකේ style එක දෙන්න කියලා තියෙන්නේ. මං template 5 කියන එක දෙන්නේ. හරි. Video is getting ready කියලා තියෙන්නේ. හරි, දැන් මේක ready වෙමින් තමයි තියෙන්නේ. හරි. දැන් text add වෙමින් තියෙන text animation. Video transition ටික ඇඩ් වෙනවා. Voice and to voice කරනවා මෙතනට. Adding music and video කියන පාර්ට් එක. ඒ process ටික තමයි ඔය පෙන්වන්නේ. හරි. දැන් අපේ වීඩියෝ එක ක්‍රියේට් වෙලා තියෙන දැන් මෙතන ලෝඩ් වෙනවා. ලෝඩින් ප්‍රොසෙස් එකේ තමයි තියෙන්නේ. හරි. අපි දැන් මෙතන ප්ලේ බටන් එක ක්ලික් කරලා බලමු මොන වගේ තියෙයිද අපේ වීඩියෝ එක Boost කියලා. your day. හරි. Zoom out කරගන්න.. තාම ක්‍රියේට් ලෝඩ් වෙන ප්‍රොසෙස් එකේ තියෙන නිසා තාම ඔක්කොම ප්‍රොසෙස් වෙලා ඉවර නැහැ. හරි අපි බලමු. Boost your day. Morning routines matter. Start your day by waking up with the sun. A simple stretch sets a positive tone. Hydrate first thing. Drinking water recharges your body after sleep. Stretching helps increase flexibility, boosts circulation, and wakes up your muscles. Journaling is a great way to clear your mind and set intentions for the day. හරි. මේ විදිහට තමයි ඇත්තටම තියෙන්නේ මේක තව ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. හරි බලමු. Boost your day. Morning routines matter. Start your day by waking up with the sun. A simple stretch sets a positive tone. Hydrate first thing. Drinking water recharges your body after sleep. Stretching helps increase flexibility, boosts circulation, and wakes up your muscles. Journaling is a great way to clear your mind and set intentions for the day. Buffering කියලා වැටෙනවා මෙතන තාම. ඔව් මේක ඇත්තටම මේ අපිට මේ වෝටර්මාක් නැතුව ගන්න පුළුවන් අප්ග්‍රේඩ් වර්ෂන් එකක් වගේ ගන්න කෙනෙක්ට ඇත්තටම YouTube channel එකක් වගේ කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක්ට මේ ප්ලැට්ෆෝම් එක ගොඩක් හොඳයි. දැන් අතන මම මූවි ඇන්ඩ් සිනමා කියලා දුන්න නිසා තමයි මේ විදිහට එන්නේ. ඒක ඇනිමේෂන් එකක් විදිහට තමන්ට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මං අර ෆ්‍රොන්ට් එකේදී Giving you energy and making you feel good. A healthy routine fuels focus and readiness, preparing you to face any challenge. Approach your day with energy and positivity, ready to conquer your tasks. Stay productive and motivated throughout the day. Your morning matters. End each day with gratitude, knowing a solid morning routine sets the stage for success. ඒ විදිහට තමයි තියෙන්නේ අපිට අර අවශ්‍ය විදිහට අපිට කස්ටමයිස් කරගන්න පුළුවන්. දැන් මෙතන වුණත් ආයේ මේකත් කස්ටමයිස් කරගන්න පුළුවන්. මෙතන කස්ටමයිස් බටන් එක ක්ලික් කරලා ගිහිල්ලා අපිට මෙතන වුණ පාට් ටික වෙනස් කරගෙන ඇසෙට්ස් ටික දාලා වොයිස් ඒ ඔක්කොම අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. ගොඩක් ලේසියෙන් මේක කරගන්න පුළුවන් ඇත්තටම මේ අප්ග්‍රේඩ් වර්ෂන් එකක් කවුරු හරි කෙනෙක් ගන්නවා නම් ෆ්‍රී වර්ෂන් එකේ තියෙන මේ වගේ සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන්. මම කලින් මේකේ හැදුවා ඇනිමේෂන් වලුත් වීඩියෝ මං අතන අර සිනමා කියලා කැටගරි එක දුන්න නිසා තමයි මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. නැත්නම් ඇනිමේට් විදිහට අපි ඩෙවලොප් කරගන්න පුළුවන් මේ වීඩියෝ එක. මං ඒකේ කෑල්ලකුත් තිබ්බොත් මේ වීඩියෝ එක අන්තිමේට ඇඩ් කරන්නම්. හරි. අදට මේ විදිහට තමයි අපේ වීඩියෝ එක ඉවර වෙන්නේ. තවත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අශ්මිලා බොක්ස් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.